නම් කලින් විඩියෝ කිව්ව වගේම අද ගෙනවා OS ස්ටීම් ඔස්ලගෙන් හදන T12d Soldering එක මේක සාමාන්‍යයෙන් ෆෝන් රිපෙයාර් කරන්නට ගොඩක් හොඳයි. මම චූස් කරන්නේ මේක. බලමු කොහොමද මැනුවල් එක. මේක සාමාන්‍යයෙන් 75 watt හීට් එක 450ට තියෙන බෞද්ධ එකක්. මගේ ළඟ පොඩි බෞද්ධ තියෙනවා. නමුත් ඒක ඕවර් හීට් වෙන හින්දා තමයි මම මේකට යන්නේ ඉතින්. මේ සාමාන්‍යයෙන් මෙතන තියෙන බෞද්ධ පිට් ටික අපිට යූස් කරන්න පුළුවන්. Chinese English එකක් තියෙනවා. මේක පෙන්නන්නේ මේ කොහොමද වැඩ කරන විදිහ ස්ටෑන්ඩ් බයි මොඩ් එක. ඊට පස්සේ මේකේ තියෙනවා මේක සෙට් කරන විදිහ නම් මේක නෑ. බේසික් ඔපරේෂන් ටික ඊට පස්සේ ප්‍රාණය පොට් 75යි ටෙම්ප් එක 150 ඉඳන් 450ට අපිට ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. 20 40 වෝල්ට් වලට තමයි ගෙදර AC කරන්ට් එක දෙන්න ඕනේ. සාමාන්‍යයෙන් මේකේ තියෙන මේ හැන්ඩල් එක ගන්න තැන. ඊට පස්සේ ඇඩ්ජස්ට්මන්ට් එක පිටිපස්සේ තියෙනවා මේකේ ඔත්ලයින් එක ගන්න හෝල්ඩර් එකට. ඉතින් තමයි ඩිටෙක්ට් කරගන්නේ මේක සාමාන්‍යයෙන් හෝල්ඩර් එක තියෙනවා කියලා. ඒකට තමයි මේක ඔෆ් වෙන්නේ. මේක සාමාන්‍යයෙන් මෙතන ගහලා තියෙනවා තප්පර 60. කියන්නේ අපි හෝල්ඩර් එක තිබුවට පස්සේ තප්පර 60කින් මේක ඔටෝ ඔෆ් වෙනවා. හරිද? ඊට පස්සේ ආ විනාඩි 3කට පස්සේ මේක තප්පර 60කින් මේක ස්ටෑන්ඩ් බයි මොඩ් එකට එනවා. ඊට පස්සේ ආ විනාඩි 3කින් බෞද්ධ එක ඔෆ් වෙනවා. සාමාන්‍යයෙන් මේක රත් වෙන්න තප්පර 2ත් 6ත් අතර ප්‍රමාණයක් තමයි ගන්නෙ. වැඩ කරන ඉන්න ගමන් නම් මේක තප්පර 2කටත් අඩුවෙන් ගත්තුම මම රත් වෙන අඩක් කාලා. මේක සාමාන්‍ය ෆෝන් රිපෙයාර් කරන අයට ඊට පස්සේ ඉලෙක්ට්‍රික් වැඩ කරන අයට ගොඩක් රෙකමන්ඩ් කරන්න පුළුවන් බෞද්ධ එකක්. මොකද මේක වැඩටක් කරලා කරගන්න පුළුවන් සීම් වැඩ කරන්න පුළුවන්. අපි ඊළඟ ඉක්මනට යන වීඩියෝ එකට. අපි ඉක්මනට බලමු බොක්ස් එකේ මොනවද තියෙන්නේ කියලා. බොක්ස් එකක් තමයි තියෙන්නේ. බලමු බොක්ස් එකේ මොනවද තියෙන්නේ කියලා. මේකේ තියෙන අපිට බෞද්ධ බිට් එක තියෙනවා. මේක බෞද්ධ බිට් එකේ ගහලා තියෙනවා මොකද්ද මේක සෙට් වෙන බ්‍රෑන්ඩ් එක කියලා T12 මේක T12d වුණාට T12 X එකට ඒ වුණ එකට මේ බිට් එක යූස් කරන්න පුළුවන් මම දන්න තරමින්. ඊට පස්සේ මෙතන තියෙනවා මේකට 20 watt 220 watt වෝල්ට් වෙන ප්ලග් එක. මේක පිළිසබල් ප්ලග් එකක්. මේක ඒ වගේම මේකට සාමාන්‍ය හැම එකම ගන්න බෑ. මේක 10 ampere. මේක මෙතනම ගහලා තියෙනවා 10 ampere වලට පේනවා ඉතින්. ඒකින්ද මේකට මේ සාමාන්‍ය වෙනේව යූස් කරන්න එපා. ඒ වෙන ampere ගන්න මදි. සමහරට වැඩි වෙන්න පුළුවන්. මේක 10 ampere. ඒක සාමාන්‍යයෙන් මේ මැෂින් හැම යූස් කරද්දී හැමතිස්සෙම මේ ප්ලග් එක ගහලා තියෙනවා ampere කීයක් එකට දෙන්න ඕනද කියලා. ඊට පස්සේ තියෙනවා හෝල්ඩර් එක. හෝල්ඩර් එකේ මොනවද තියෙන්නේ කියලා. හෝල්ඩර් එකේ තියෙනවා මේක නම් මම හරියට දන්නේ නැහැ. මේක මම හිතන්නේ මේක යට පැට් එක ඊට පස්සේ බෞද්ධ එකේ තුඩ සුත්ත ගන්න එක මෙතන මෙහෙම දාගෙන ආන වැඩ කරත් වෙන්නන්න. මේක හිතන්නේ මෙතන යට තමයි සෙට් වෙන්නේ. මේක වෙනම හරියට දන්නේ. දැනට ඒක තියාගමු. මේක සාමාන්‍යයෙන් මෙතෙන්ට මේකට සුත්ත කරන ඊට පස්සේ මේ වෙජ් ෆෝම් එක වගේ වතුර දාන්න ඕන. මට ඒක දැන් මේක නම් සාමාන්‍යයෙන් තියෙන්නේ නිකන් තෙතමනේ ගතිය තියෙන ස්පොන්ජ් එකක්. සාමාන්‍යයෙන් මම කලින් යූස් කරපු එක නම් මේකට වතුර දාලා ඊට පස්සේ ඒක පින්දෙනවා. මේක මම try කරලා බලන්න කොහොමද කියන වතුර දාන්න මම පින්දෙනවා වගේ. අනිත් සමහරට මම දැන් මේකට වතුර දාන්න ඕනේ නැතුව බලමු අපි කොහොමද කියලා. ඊපස්සේ බිට් එක ගත්තාම බිට් එක මේක තියෙන්නේ සෙරමික් බිට් එකක් තමයි මේක තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් ඔය පිළිතර වලින් එහෙම සුත්ත කරන්න බෑ. මේක සුත්ත කරන්න අර්ධකින් විතරයි පුළුවන්. මේ බිට් එකේ ගහලා තියෙනවා මේක සාමාන්‍ය බිට් එකේ ගහලා තියෙන සෙට් වෙන සාමාන්‍ය D12 සාමාන්‍ය ගොඩක් බෞද්ධකට මේ බිට් එක සෙට් වෙනවා. මේ බිට් එකේ ගහලා තියෙනවා මේක සෙට් වෙනවා මොනවාද ස්ටේෂන් කියලා.
මෙතන ගහලා තියෙනවා හරියට වලට පේන්නේ නැතුව මගේ කැමරා ලයිට් එක තියෙන ටිකක් එහෙම පේනවද දන්නේ නැහැ බලමු පොඩ්ඩක් පෙන්නන්න ආර්ථික T12d PLS කියලා ඊට පස්සේ මේ බිට් එක සාමාන්‍යයෙන් කෙලින් තුඩක් තමයි තියෙන්නේ තුඩක් මේකට සාමාන්‍යයෙන් CPU එහෙම ඩීපල් කරද්දී අපි CPU සුද්ධ කරගන්න මේ බිට් එක පොඩ්ඩක් අමාරුයි මේකට මේ බ්‍රෑන්ඩ් මේකට හරියන වෙන බිට් එකක් ගන්න ඕනේ සාමාන්‍යයෙන් තුඩ ෆෝන් එක කපපු බිට් එහෙම තියෙනවා මේ බ්‍රෑන්ඩ් එක පියල් 1000ක් 1200ක් වෙනවා බිට් එක ඊට මේ තියෙනවා හෝල්ඩර් සෝරි හැන්ඩල් එක තියෙනවා බිට් හැන්ඩල් එක ඒක තමයි අයත්තර එක හරියටම දන්නේ නැද්ද කියලා මම හිතන්නේ ඒක අයත්තර එක ඊපස්සේ මම ගලවගෙන එතකොට මෙහෙම නිකම්ම බන් විතරයි තියෙන්නේ අතට බලන්න අන්නහම හොඳට ඊට පස්සේ ඒක එහෙම ෆිට වෙනවා සාමාන්‍ය මෙන්න මෙතනින් මේ තුඩ තද වුණොත් මැෂින් එකේ එරර් කියලා පෙන්නනවා පොඩ්ඩක් ඔයාලා එරර් කියලා ගන්නත් එහෙම මේ බලන්න අනිවාර්යෙන් තුඩ තද වෙලා නැතුව ඊට පස්සේ මේකේ කට්ටයක් තියෙනවා පේනවද දන්නේ එක පැත්තකින් කට්ටයක් තියෙනවා ඒ කට්ටයට සෙට් වෙන තමයි මැෂින් එකට ගන්න මෙන්න මම හත්යල් පෙන්නන්න ඕල්රෙඩි තියාගෙන සර්කර් එක මම හිතන්නේ ඒක නම් කඩිනුත් ඒක එයාලත් හරියට දන්නේ නැහැ ඒක මම සෙට් කරලා බලමු ඒක මෙහෙම මෙතන තියෙන ප්ලග් එක පිටල් එක ප්ලග් එක ගන්න කට්ටේ මම ඔයාලට කිව්වේ කට්ටේ තියෙන උඩ පැත්තට අරකිට කට්ටයක් තියෙන උඩ පැත්තට එතෙන්ට සෙට් වෙන තමයි ගන්න ඕනේ ඊට පස්සේ මේක තද කරද්දි කොහොම ගලේ ඉවරලා ඊට පස්සේ චුට්ටක් තද කරලා ඉවරලා ඒක වඩ දෙයක් තුන කරකවලා ආයෙ තව තද කරලා ඊට පස්සේ කරකවන්න දැන් ඒක හරියට සෙට් වෙන්නේ නැහැ හැමතිස්සෙම ඇඩ්ජස්ට්මන්ට් එකෙන්ම තද කරන්න යන්න එපා පොඩ්ඩක් අතින් තද කර ඇඩ්ජස්ට්මන්ට් එක කරගන්න ඊට පස්සේ මේක තියෙනවා පිටට වැඩි කරගන්න ඩිස්ප්ලේ එක තියෙනවා ඊට පස්සේ මේක පිටිපස්සේ මෙතන තියෙනවා මේ නර්ත් ලයින් එක හරි මේකට ගහගන්න ඊට පස්සේ මේක තමයි අපි කරන්ට් එක ගහගෙන බලමු ගහද්දී පරිස්සම මේක යන්න තියෙනවා මේක ෆියුසබල් තියෙන්නේ මොකක් හරි හයි වෝල්ටේජ් එකක් આવුත් මේ ෆියුස් එක තමයි යන්නේ ඒකින්ද පොඩ්ඩක් මොනවා හරි වෙලා මේක වැඩ කරන්න දුවේ පොඩ්ඩක් ෆියුස් එක බලන්න හැමතිස්සෙම ස්විච් එක ඔෆ් කරලා කරන්ට් එකට ගන්න එහෙනම් මේක පක් කරගන්න පක් කරගෙන ඉවරයි මට ඒක කාරණා මම මගේ බිට් එක හොඳට වැඩි තියෙනවා සාමාන්‍යයෙන් කූල් ඩවුන් වෙන්නේ තත්පර 6ක් වගේ යනවා හැමතිස්සෙම නෑ මේක මේ මම 200 ගන්න දාලා අඩු කරපින් තමයි මේ දැන් කූල් ඩවුන් වෙන එක පාර හිට් වෙලා කූල් ඩවුන් වෙනවා මේක ඉතින් හදින්නේ හිට් එක නම් ගොඩක්ම දැනෙන්නේ 150 කියන්නේ ගොඩක් අඩු හිට් එක අපි බලමු මේක 400 පදර දාගෙන මේක හොඳට බලන්න බෞද්ධ ග්‍රන්ථයේදී LED රතු පාට LED එකක් පත් වෙනවා කොට වැඩි කරගෙන බලමු කොච්චර ඉක්මනට පත් වෙනවද කියලා මේ 400ට විතර 450ට දාලා බලමු දැක්කනේ තත්පර 3ක් 4ක් ගන්න එකපාරම දැන් මේක ඉවරයි මේ රත් ඉවරයි ඒ බලමු කොහොමද කියලා මේක දැන් ඊයම් වෙනවද කොටක් මන්ට මේක රත් වෙනවා මේක බලමු 300ට වගේ දාගෙන අනේ වෙන්න සාමාන්‍ය එක නිගන්න පය පොඩි වෙලාවක් යන්නේ තමයි තත්පර 6ක් විතර යනවා මේක වෙන බෞද්ධලා වගේ මේ මෙතන තුඩ කළු වෙන්නේ නැහැ ඕවර් හිට් වෙලා බලමු මේ වෙනට පස්සේ කොහොමද කියලා රත්න ගොඩක් ඉක්මනට නිවෙන්න පොඩි වෙලාවක් යනවා ඊට පස්සේ දැන් බලමු කොහොමද කියලා අපි යම් පොඩක් අරගෙන තුල දීලා බලමු කොහොමද කියලා
T12d කියන්නේ කොන්ට හීට් එකක් බලන්න. එකනේ කිසිම කරදරයක් නැහැ. තුර රීජන් ටික එනවා. තුර ජඩක් කියන්නේ. මේක යන මෙහෙම එකක් තියෙනවා. සාමාන්‍යයෙන් ඔය ලොකු ඊයන් ගොඩි තුරට ඇරෙන්නේ නැහැ. මොකද එච්චර දෙයක් අවශ්‍ය නැහැ තියෙනද. චූටියට අපිට අවශ්‍ය ගන්න තමයි ඊයන් එන්නේ. මම ගොඩාක් අර එක සැරේ ගන්න කියපු නිසා ලොකු ගොඩිය පිටින් ඇල්ලාවේ. අපිට අවශ්‍ය ගන්න විතර තමයි තියෙන්නේ. මම අරකට දැම්මේ නැහැ වතුර පොට්ටක් දාන්න ඕනද කියලා මට හරියට සැකයි. මොකද මේක ටිකක් තෙත ගතියක් තියෙනවා. මම මේ කලින් යූස් කරන එක ස්පොන්ජ් එකට වතුර දැම්මට පස්සේ තමයි හොම් පිම්බිලෙන්නේ. ඊට පස්සේ වතුරක තියපිලා නම් මේක ආයෙකට ඇලෙනවා. නිකන් ගල් වෙනවා වගේ. වතුර දාන්න. හැබැයි මේ හෝල්ඩර් එකේ ස්පොන්ජ් එක නම් වතුර මොනද කියලා හිතන්න බෑ. සාමාන්‍යයෙන් බලමු ඔන්නෝක තමයි ඉතින් එහෙනම් අපේ බවුත් එක. මම බලන්න බවුත් එක ගත්තාම මේකේ 3.3 ළඟ ඩොට් එකක් වෙනවා. හරිද? සාමාන්‍යයෙන් එතකොට බවුත් එක ඩිටෙක්ට් කරගන්නවා අපි මේක අතර අරගෙන කියලා. ආයෙත් මම පෙන්නන්න බලන්න මෙන්න. බලමු ස්ටෑන්ඩ් බයි මන්ට ඊට පස්සේ. මම මේක වීඩියෝ එකයි වොයිස් එකයි වෙලා දෙක තමයි කරන්නේ. මොකද මම වීඩියෝ එක කරපු වෙලාව වොයිස් එක කරන්න බෑ. පොඩ්ඩක් වටේ පිටේ සත්‍ය වැඩි. ඒ නිසා තමයි වොයිස් එක වෙන එකක් කරන්නේ. බලමු දැන් කොච්චරලා මම තත්තර සොක් කරගෙන. ඔයාලා තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ සාමාන්‍යයෙන් මේ මැෂින් එක පොඩ්ඩක් බරයි සෝල්ඩරින් අයන් ස්ටේෂන් එක. සාමාන්‍යයෙන් මේකේ වර්ග ගොඩක් තියෙනවා. මම දන්න තරමින් ඔයස්ගේ T12d D එකක් තියෙනවා, X එකක් තියෙනවා. ඒ වගේ වර්ග 3-4ම අනිදක් විනාඩියක් ගියෙත් නෑ ස්ටෑන්ඩ් බයි මොඩ් එකට ආවා. ඒ කියන්නේ ඊට පස්සේ මේක 200ට එනකන් නිවිල තමයි ස්ටෑන්ඩ් බයි මොඩ් එකට එන්නේ. දැන් 200 තමයි තියෙන්නේ. ඊට පස්සේ ආව ගත්ත ගමන් ආයි තප්පර දෙක තුනයි දැක්කනේ අතන 3 ළඟ ඩොට් එකක් ආවා. මේක ඩිටෙක්ට් කරගත්ත අපි හැන්ඩල් එක ගත්තා කියලා. ඊට පස්සේ මේක සාමාන්‍යයෙන් ඊට පස්සේ විනාඩි 3කින් මේක ස්ටෑන්ඩ් බයි මොඩ් එකට ඇවිල්ලා අපි වැඩ කරන්නේ නැත්නම් ඊට පස්සේ මේක ඔටෝම ඔෆ් වෙනවා. ඔෆ් කියලා කරනවා ඩිස්ප්ලේ එකේ. ඒ කියන්නේ මේක භෞතික සම්පූර්ණ කූල් වෙන එතකොට. එච්චරයි එහෙනම් අදට ඊළඟට බලමු මොකක්ද මම මතක නැහැ හරියට මොකක්ද මම කරන්න ඕනේ කියලා වීඩියෝ එක. මේක මොන හරි තියෙනම් ඔයාලා දැනගන්න දේවල් තියෙනම් කමෙන්ට් කරන්න. මේ බෞද්ධ ගොඩක් හොඳයි. මගේ ළඟ නම් මේ විකුණන්නේ නැහැ. සාමාන්‍යයෙන් මේ විකුණන තියෙනවා. මොනවා හරි වුණනම් ඔයාලා මගේ WhatsApp නම්බර් එකට මෙසේජ් එකක් දාන්න. ෆෝන් රිපෙයාරින් ගැන වීඩියෝ ටිකක් ගේන්න හිතගෙන ඔක්කොම කියන්නේ අපිට අවශ්‍ය ටූල් ටික හඳුන්වලා දෙනකොට පස්සේ නැතුව ටූල් ටික හරියට දන්නේ නැතුව මේ මට වීඩියෝ එකක් කරලා වැඩක් නැහැ. සාමාන්‍යයෙන් අනවශ්‍ය ටූල් සහ අවශ්‍ය ටූල් මම කියන්නම් ඊළඟ වීඩියෝ මම ගේන්නම්. මේ අපිට සාමාන්‍යයෙන් ෆෝන් රිපෙයාරින් වලට ඕන අනවශ්‍ය දේවල් සහ අවශ්‍ය දේවල්. මොකද ගොඩක් අය කරන්නේ තියෙන ඔක්කොම ටික ගෙනල්ලා කොට ගන්නවා. ඊට පස්සේ මේ අවශ්‍ය දේ දන්නෙත් නැහැ, අනවශ්‍ය දේ දන්නෙත් නැහැ. නිකම් බොරුවට සල්ලි වියදම් කරගෙන ඊට පස්සේ අවශ්‍ය දේවල් ගන්නත් සල්ලි නැහැ. ඒ නිසා මම අනවශ්‍ය දේවල් සහ අවශ්‍ය දේවල් කරලා ඊළඟට වීඩියෝ එකක් ගේන්න බලන්න.